ඉතින් යාළුවනේ ඕගොල්ලෝ ඔක්කොටම සුබ දවසක් කියලා කියන ගමන් අපි ආයෙත් එකතු වෙලා තියෙන්නේ මේ කෙටි වීඩියෝ සීරීස් එක මගේ ෆෝල්ඩ් සම්බන්ධයෙන්. ඉතින් ඒ දෙවෙනි වීඩියෝ එක ඒ තමයි අපි කැමරා ගැන කතා කරන්නේ. අපි ෆෝන් එකක් ගන්නකොට ඒ ෆෝන් එකේ කැමරාව කොච්චරක් දුරට හොඳයිද කියන එක බලනවා. අපි ඉන්නේ TikTok යුගයක ඒ වගේ වීඩියෝ කරන්න නම් අනිවාර්යයෙන් හොඳ කැමරා එකක් තියෙන්න ඕනේ. Fold 2 එකට වඩා Fold 3 එකේ මොනවද වෙනස් වෙලා තියෙන්නේ කියලා බලුවොත් එහෙම back කැමරා එකේ ඇත්තටම මේගොල්ලෝ වෙනස් කරලා තියෙන ලොකුම දේ තමයි back glass එක. ඉතින් මේ පාර ඒගොල්ලෝ Fold 2 එකට වඩා හොඳ back glass එකක් use කරලා තියෙනවා Fold 3 එක හදන්න. මොකද ඒගොල්ලෝ Gorilla Glass use කරලා අලුත් clear glass එකක් use කරලා තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට පේනවා තනි glass එකකට තිබ්බ එක ඒගොල්ලෝ මේ පාර lenses 3කට කඩලා glass 3කින් use කරලා තියෙනවා. සහ ඊට අමතරව පේනවා ඔයගොල්ලන්ට මේ ඉඩ ප්‍රමාණය ඇත්තටම ලොකු ඉඩ ප්‍රමාණයක් තිබේ. කියන්නේ අර S20 Ultra එකේ තිබ්බ ඒ වගේ ලොකු camera bump එකක් නැතුව පොඩි streamline ලස්සන camera bump එකක් දාලා තියෙනවා. S21 Ultra එකේ ආපු වගේ ලස්සන curvature එකක් එක්ක ඒගොල්ලෝ use කරලා තියෙනවා මේ අලුත් camera bump එක back camera එකේ. ඉතින් Fold 2 එකේ ඒගොල්ලෝ කරපු camera එකම තමයි මේ පාර Fold 3 එකේ back camera system එකට use කරලා තියෙන්නේ. ඉතින් අපි specification wise ගත්තොත් එහෙම මේ cameras තුනම 12 megapixel wide camera එක f1.8 ඒකට optical image stabilization එක තියෙනවා. ultra wide එක ගත්තොත් එහෙම f2.2 සහ telephoto එක ගත්තොත් එහෙම f2.4 ඒකෙත් optical stabilization මේ පාර ඒගොල්ලෝ දාලා තියෙනවා. සහ 2x zoom එකක් තමයි f2.4 අගය හින්දා මේ පාර set කරලා තියෙන්නේ. මේකේ තියෙන ලොකුම අනිත් වෙනස තමයි inner display එක. ඉතින් inner display එකේ ඔයගොල්ලන්ට මට පෙන්වන්න පුළුවන් ඉස්සර Fold 2 එකේ තිබ්බේ ඇත්තටම කැමරා cutout එකක්. ඒක ඒගොල්ලෝ මේ පාර අලුත් ටෙක්නොලොජි එකක් තියලා තියෙනවා under display camera කියලා. ඒ කියන්නේ UDC camera කියලා. under display camera කියන්නේ මොකක්ද කියලා ගත්තොත් එimhe මේ වගේ app එකක් අපි load කරාම අපිට පේනවා මේ camera cutout එක consistent. ඒ කියන්නේ හැමතිස්සෙම එක පේනවා. නමුත් මේ under display camera කියන්නේ display එක යටින් තමයි කැමරාව තියෙන්නේ. එතකොට කැමරාව use වෙන්නේ නැති වෙලාවට ඒ උඩ තියෙන pixels වලින් අර කලර් එක හදනවා. app එකක් launch කරොත් ඒ app එක මේ උඩ pixelate වෙලා මේ කැමරාව පේන එක නැති වෙනවා. ඉතින් මේක ඇත්තටම perfect නෙමෙයි තාම. technology එක perfect වෙලා නැහැ. මේක version 1 එක. under display camera version 2 එකත් ඇත්තටම release වෙලා තියෙනවා Oppo phone එකක. ඒක තමයි හොඳටම කියලා කියන්නේ. මොකද හොයාගන්නවත් බෑ මිනිස්සුෙකුට ඇත්තටම display එකට කැමරාවක් තියෙනවද කියලා. මොකද ඒ තරමට හොඳ pixels ප්‍රමාණයක් තියෙන සංයුතියක් තියෙන display එකක් තමයි ඒකට use කරලා තියෙන්නේ. ඉතින් මේක version 1 එක under display camera එකක්. නමුත් මට ඒක කිසිම issue එකක් නැහැ. මොකද මම ගොඩාක් වෙලාට මේකෙන් video calls ගන්නෙත් නැහැ. මේ හැබැයි මට අර immersive feeling එක, කියන්නේ movie එකක් බලනකොට, game එකක් ගහනකොට මේ camera එකෙන් අපිට ඇත්තටම හොඳ immersive feeling එකක් අරගන්න පුළුවන්. සමහරක් වෙලාට හිතනවා ඇයි මේ කැමරා එක දැම්මේ කියලා. ඒ කියන්නේ ඇත්තටම මෙච්චර quality නැති කැමරා එකක් දාලා මේක මොකද මේක 4 megapixel කැමරා එකක්. ඉතින් මේ වගේ 4 megapixel කැමරා එකක් දැම්මේ ඇයි කියලා හිතනවා. මොකද quality එක එච්චරම නැහැ. අර pixels ටික අයින් වෙලා ෆොටෝ එකක් ගන්නකොට අර display එකක් ඕකට තියෙන නිසා එතනදී පොඩි ගැටලුවක් මතුවෙනවා. ඇත්තටම අපිට ෆොටෝ එකේ පොඩි blurrish effect එකක් එනවා. මොකද අර lens එකක් උඩ තියෙන හින්දා display එකක් උඩ තියෙන හින්දා. ඉතින් ඒක නැති කරන්න computationally ඒගොල්ලෝ ෆොටෝ එක enhance කරනවා. එතකොට එන quality එක පිළිබඳ පොඩි ගැටලුවක් මතුවෙනවා. ඉතින් මම recommend කරන්නේ නැහැ ඔයගොල්ලන්ට මේකෙන් ෆොටෝ අරගන්න කියලා, selfie අරගන්න කියලා. මොකද මීට වඩා හොඳ විදියක් තියෙනවා selfie අරගන්න. මම ඒක ඉස්සරහදී කියන්නම් මේ වීඩියෝ එකේදී. නමුත් වීඩියෝ කෝල් එකක් වගේ එකක් නිකන් zoom කෝල් එකක් ඔයාලට අරගන්න ඕන නම් කිසිම අවුලක් නැහැ. මොකද හොඳ zoom කෝල් එකක් අරගන්න අවශ්‍ය විදියට සහ Skype කෝල් එකක් නැත්තම් Google Duo call එක මොන හරි වෙන වීඩියෝ කෝල් එකක් කරගන්නවා කියන ඉෂුව එකක් නැහැ. මනුස්සයව හොඳට පේනවා. එකම තියෙන්නේ පොඩක් අර details පොඩක් අඩු වෙලා තියෙනවා. නමුත් ඔයගොල්ලන්ට zoom call එකක් වෙන detail තියෙන විදිහට අරගන්න ඕන නම් මම ඉස්සරහදී පෙන්නන්නම් ඒක කොහොමද කරගන්නේ කියලා. මීට අමතරව මේකට ඇත්තටම තියෙන හොඳම selfie camera එක තමයි මට කියන්න පුළුවන් මේ ඉස්සරහ තියෙන selfie camera එක. ඉතින් මේ ඉස්සරහ තියෙන selfie camera එක ඇත්තටම ඒගොල්ලෝ use කරන්නේ ගිය පාර use කරපු selfie camera එකමයි f2.2 10 megapixel camera එකක්. ඉතින් ඒක ගොඩාක් clear සහ ඒක මම හිතනවා ඔයගොල්ලන්ට අවශ්‍ය selfie මොන හරි TikTok video කරන්න ඕන නම් අරගන්න පුළුවන් හොඳම camera එක දැනට තියෙන්නේ ඒකද කියලා. ඉතින් මම ඔයගොල්ලන්ට පොරොත්තු දුන්නා ඉස්සෙල්ලා කොහොමද අපි selfie camera එක තවත් upgrade කරගන්නේ. ඒක තමයි Fold එකේ තියෙන නියමම feature එක. ඒක මම ගොඩක් කැමතියි. මේ feature එක කොහොමද ගන්න කියලා බලුවොත් එහෙම ඔයගොල්ලෝ camera app එකට ගිහිල්ලා back cameras තුනක් තියෙනවානේ. එතකොට මේ තියෙන තුනේ තියෙන zoom levels
ඉතින් ඇත්තටම තුනේ අපි ඕන එකක් තෝරලා අපිට පුළුවන් මේ බටන් එක ඔබන්න. මේ බටන් එක ගිහුවම cover screen preview on වෙනවා. ඒ කියන්නේ අපිට පුළුවන් මේ කැමරා එකෙන් selfie එකක් අරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පේනවා දැන් මගේ මුණ පේනවා සහ මං ගන්නෙ මේ තියෙන lenses තුනෙන් එකක. ඉතින් මේ තියෙන lenses තුනෙන් එකක ගන්නවා කියන්නේ මට ඇත්තටම quality සහ අපිට enable කරන්න පුළුවන් hand gestures වලින්. ඉතින් ඒක බොහොම ලේසි වැඩක්. මෙහෙම ෆෝන් එක ඉස්සරහට පාම් එක ගේන්න. එතකොට ෆොටෝ එක ගන්න. මම හිතනවා ඉතින් ඔයගොල්ලන්ට කැමරා ගැන පොඩ්ඩක් මේකෙන් දැනගන්න ඇති කියලා. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේ හමු වෙමු මේ ෆෝන් එක කොහොමද අපි ඇක්සසරයිස් කරගන්නේ කියලා. ඒ කියන්නේ මේකේ තියෙන ෆීචර්ස් උපරිමයෙන් යූස් කරන්න සහ මේක පරිස්සමෙන් පාවිච්චි කරගන්න සහ මේකට කොහොමද ඇක්සසරිස් කියන්නේ කියලා. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකම් මම ඔයගොල්ලන්ට ඔක්කොටම සුබ දවසක් කියලා කියනවා.